හරි අපිට දැන් බලන්න තියෙන්නේ කොහොමද ටෙක්ස්ට් එකක් print කරගන්නේ කියලා Java program එකක් use කරලා. එතකොට මේකෙදි අපිට ටෙක්ස්ට් එකක් print කරගන්න statements දෙකක් use කරන්න පුළුවන්. එකක් system.out.print කියන statement එක, ඒ වගේම system.out.println කියන statement එක. එතකොට මේ statements දෙකේ වෙනසක් තියෙනවා මේ program එක run වෙද්දී අපිට output එක ලැබෙන විදියෙන්. එතකොට ඒක බලන්න අපි මේක note එක කියවනට වැඩිය හොඳයි අපි මේක code එක ලියලා බලුවා නම් අපි notepad++ එකේ අපි ලියමු අපේ code එක. ඔයගොල්ලන්ට පේනවා මෙතන අපි කලින් ලියපු code එක තියෙනවා. මම open කරලා පෙන්නනවා. මේ තියෙන අපි කලින් ලියපු code එක. දැන් මම අලුතෙන් code එකක් ලියන්න යන්නේ. මම control n වලින් අලුතෙන් file එකක් open කරගන්නවා. මෙතන මම පොඩි change එකක් කරලා දැන් මම යනවා මේක save කරගන්න. මම save කරගන්නවා මෙතෙන්ටම. මම file එකට නම දෙනවා printing text.java කියලා. හරි. දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන මගේ ෆයිල් එක හැදිලා තියෙන්නේ. ඔයගොල්ලන්ට මෙතන මේ විදිහේ ෆයිල් එක්ස්ප්ලෝරර් එක එහෙම නැත්නම් මේ tree view එකෙන් ෆයිල්ස් පෙන්වන්නේ නැති වෙයි. මේ මම plugin එකක් මේකේ install කරලා ඒක active කරගෙන තියෙන. මෙන්න මෙතනින් plugins explorer වලින් ඔයගොල්ලන්ටත් ඒක add කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට මේක නැතුව තමයි මෙන්න මේ විදිහට තමයි notepad++ එක open වෙන්නේ. හරි. දැන් මම මෙතන මගේ කෝඩ් එක ලියන්න යන්නේ. අපි දැන් බලන්න යන්නේ ටෙක්ස්ට් එකක් print කරගන්න විදිය. මම ලියනවා කලින් පුරුදු විදියටම අපේ කෝඩ් එක මෙහෙම public class. හරි. දැන් මම මෙතන class එකක් ලියන්න යන්නේ. මෙතන අපි ලියන පළවෙනි class එක. ඕගොල්ලොන්ට මතක ඇති අපි ෆයිල් එකට දීලා තියෙන නමින්ම තමයි අපි class එක ලියන්න ඕන. ඒ විදියටම. ඉතින් මම මේ විදියට ලියනවා printing text. ඊට පස්සේ මම braces දානවා. මේ විදියට මම main method එකක් ලියා ගන්නවා. හරි. දැන් අපි ඉන්නේ main method එක ඇතුලේ. මම මේක save කරගන්නවා. හරි. මම මුලින් කියලා දෙන්නම් අපිට ලියන්න තියෙන codes දෙක. එහෙම නැත්නම් අපේ statements දෙක අපි text එකක් print කරන්න ගන්න. මේ තියෙන්නේ එකක්. ඊට පස්සේ අපිට තියෙනවා තව එකක්. හරි. මේ තියෙන්නේ අපි දැන් try කරලා බලන්න යන statements දෙක text එකක් print කරගන්න. මේකෙදි මම මුලින් පළවෙනි එක කරන්න මම මේක දැනට අයින් කරලා දාන්නම්. හරි. අපි text එකක් print කරගන්න නම් මේ තමයි අපේ Java වලින් අපි use කරන statement එක. ඒතකොට අපිට print කරගන්න ඕන කොටස අපි දාන්න ඕනේ මෙන්න මේ brackets ඇතුළට. ඒතකොට අපි දැන් මෙතන print කරන්න යන්නේ අකුරු. එහෙම නැත්නම් characters නිසා මම මෙතන ඇතුලේ quotes open කරන්න ඕනේ. ඊට පස්සේ quotes ඇතුලේ තමයි මම output එක ලියන්න ඕනේ. මම ලියනවා මෙතන hello students කියලා. හරි. දැන් මම මේක අපේ program එක save කරනවා. ඊට පස්සේ මම යනවා command prompt එකට. මෙතන මම compile කරන්න යන්නේ අපේ program එක javac printing text.java. enter. හරි. compile වුණා. අපි දැන් මේක run කරමු. java printing text. හරි. ඔයගොල්ලන්ට පේනවා output එක ආවා. මේ තමයි text එකක් output කරගන්න විදිය. එහෙම නැත්නම් text එකක් print කරගන්න විදිය. දැන් මම ඔයගොල්ලන්ට කිව්වා print ln එක සහ print කියන එක අතර වෙනසක් තියෙනවා කියලා. හරි. print කියන එකට යන්න කලින් අපි print ln එකම ආයෙත් පාරක් ලියලා බලමු. මම ඔයගොල්ලන්ට තව වෙනසක් පෙන්නන්නම්. එහෙම නැත්නම් මේ print ln කියන එකේ ඇත්තටම මොකක්ද වෙන්නේ කියන එක මම ඔයගොල්ලන්ට දැන් පෙන්නන්නම්. හරි. මෙහෙම මම දැන් ආයෙත් මෙතෙන්ට දාගමු අපි වෙන එකක් welcome කියලා දාගමු. හරි. දැන් ඔයගොල්ලන්ට පේනවා මම statements දෙකක් ලියලා තියෙන්නේ. පළවෙනි එකෙන් කියනවා print ln hello students, මෙතන තියෙනවා welcome කියලා. ඒතර print ln කියන එකෙන් හැමතිස්සෙම මම දැන් පෙන්නන්න කලින් කියලා යන්නම්. print ln කියලා කියන්නේ line එකක් print කරන්න කියලා. එහෙනම් line එකක් print කරන්න ඒ line එක ඇතුලේ මෙන්න මේක output කරනවා Java code එකෙන්. එතකොට මෙයා line එකක් ගන්නවා. ඒ line එකේ hello students කියලා print කරනවා. ඊට පස්සේ මෙයා තව line එකක් ගන්නවා. ඒ line එකේ welcome කියලා print කරනවා. අපි බලමු මේ විදිහට එයිද කියලා. අපි මේක save කරනවා. ඊට පස්සේ අපි යනවා අපේ command prompt එකට.
මම දැන් මේ ටික ක්ලියර් කරන්නේ නැහැ. මම දැන් ආයෙත් කම්පයිල් කරලා රන් කරන්න තමයි යන්නේ. ඕගොල්ලෝ මතක තියාගන්න ඕන දෙයක් තමයි අපි Java code එකකට change එකක් කරොත් අපි අනිවාර්යයෙන්ම මේක save කරලා ඊට පස්සේ run කරත් යද්දි අනිවාර්යෙන් ඒ code එක එහෙම නැත්නම් program එක compile කරන්නම ඕන. එතකොට තමයි ඒ අපි කරපු change එක byte code එකට add වෙන්නේ. එතකොට අපි මේක කිහිප වතාවක් compile කරා කියලා byte code ගොඩක් හැදෙන්නේ නැහැ. ඕගොල්ලොන්ට පේනවා ඇති මෙතන හැදිලා තියෙන class එක file එකයි printing text කියන එකේ class file එක හැදිලා තියෙනවා. මේකට තමයි අපි කරන changes ටික අපි save කරලා compile කරාම save වෙන්නේ එකම byte code එකට. අදාළ විදිහට ඒක change වෙන එක තමයි වෙන්නේ. හරි. දැන් මම මේක compile කරන්න යන්නේ. මම පොඩි shortcut එකක් use කරනවා. ඒ කියන්නේ Java C එහෙම නැත්නම් අපි දැන් මේ ගහපු commands ටිකට මට ආපස්සට යන්න පුළුවන්. arrow up එකෙන් සහ arrow down එකෙන් මම arrow up එක press කරනවා. එතකොට මට හරි. මම compile කරන්න ගියපු command එක මෙතන තියෙනවා. මම මේක ආයෙත් enter press කරනවා. හරි. දැන් මම මේක run කරන්න යන්නේ. මම arrow down එකෙන් අපේ Java printing text කියන එක ගන්නවා. ඊට පස්සේ enter press කරනවා. හරි. ඕගොල්ලන්ට පේනවා අපේ program එක දැන් run වුණා. කලින් තිබුණේ අපේ එක statement එකයි අපි ඒකේ කිව්ව hello students කියලා type කරන්න. එහෙම නැත්නම් print කරන්න. ඒක මෙතන තියෙනවා. ඊට පස්සේ අපි දැන් run කරා. ඒකේ කිව්වා අපි මේ statements දෙකම අපිට output කරන්න කියලා. එහෙම නැත්නම් print කරලා දෙන්න කියලා. හරි. ඕගොල්ලන්ට පේනවා අපි print ln කියන එක use කරාම හැමතිස්සෙම output වෙන text එක print වෙන්නේ එක line එකක. එහෙනම් print ln hello students කියන එක මොකක් වෙලා තියෙන්නේ? ඒක print වෙලා තියෙන්නේ එක line එකක. ඊට පස්සේ welcome කියන එක ආයෙත් print වෙලා තියෙන්නේ තව line එකක. හරි. මේ තමයි print ln කියන එක. දැන් අපි යමු බලන්න print කියන එකෙන් මොකද්ද වෙන්නේ කියලා. මම මේක මේ විදිහටම තියන්නම්. ඊට පස්සේ මම මෙතන system.out.print හරි. මේක තමයි අපේ print කරන්න අපි use කරන අනෙත් statement එක. බලමු මේකෙන් මොකක්ද වෙන්නේ කියලා. හරි. මේ ටිකත් මම මේ විදිහට තියන්නම්. ඒක ප්‍රශ්නයක් නැහැ. ඒ අතරමැද මම මෙන්න මෙහෙම කරගන්නම්. මෙතන මම මෙන්න මේ විදිහට පොඩි empty statement එකක් ලියනවා. ඒක මම තේරුම් කරලා දෙන්නම්. අපි මෙන්න මේකනේ බලන්න යන්නේ. print කියන එක තමයි බලන්න යන්නේ. මේකෙත් අපි double quotes open කරලා ඇතුළේ ලියනවා. අපි මෙහෙම ලියමු statement 1. හරි. මේක අපි statement 1 කියලා ලියුවා. දැන් මම මේක save කරනවා. ඔයගොල්ලන්ට මම මෙතන මේක කියලා දෙන්නම්. මෙන්න මේක ඇවිල්ලා line break එකක් එහෙමත් නැත්නම් මේක ඇවිල්ලා empty line එකක් තමයි අපේ code එකට add වෙන්නේ. මම මෙතන comment එකක් ලියලා තියෙනවා. හරිද? එහෙනම් මේ අපි මේ code එක run කරාට පස්සේ මෙන්න මේ output දෙක සහ මේ output එක අතර line break එකක් එහෙම නැත්නම් space එකක් add වෙනවා. මෙන්න මේ අපි ලියපු statement එකෙන්. අපි කියලා තියෙන්නේ මොකක් හරි print කරන්න. අපි print කරන්න ඕන දේ කියලා නැහැ. ඒක නිසා මෙයා line එක වෙන් කරගන්නවා විතරයි. අපි මොකුත් print කරන්න කියලා නැති නිසා මොකුත් print වෙන්නේ නැහැ. මෙන්න මේ line එකෙන්. හරි. අපි මේක save කරනවා. ඊට පස්සේ යනවා command prompt එකට. හරි. මම දැන් ආයෙත් අර විදිහටම Java C වලින් compile කරනවා. ඊට පස්සේ Java වලින් run කරනවා. හරි. ඕගොල්ලන්ට පේනවා අපේ කලින් output දෙක තාම තියෙනවා. මොකද අපි ඒ statements delete කරේ නැහැ. හරි. ඊට පස්සේ අපි මොකද්ද කරේ? අපි system.out.println කියලා define කරලා හැබැයි ඇතුලේ මොකුත් ලිව්වේ නැහැ. කියන්නේ මොකුත් output කරන්න එපා කියලා ලිව්වා. හැබැයි line එකක් එයා වෙන් කරනවා. එහෙනම් ඒ වෙන් කරපු line එක තමයි මෙන්න මෙතන මේ තියෙන්නේ. හරිද? මේක තමයි වැදිලා තියෙන empty line එක code එකෙන්. ඊට පස්සේ ඕගොල්ලන්ට පේනවා අපි කිව්වා print කරන්න කියලා statement 1 කියලා. හරි. ඕගොල්ලන්ට පේනවා මෙතන ඒකත් print වෙලා තියෙන්නේ. දැන් ඕගොල්ලන්ට මම මුලින් කිව්වා print ln එක සහ print කියන එක අතර වෙනසක් තියෙනවා කියලා. දැන් ඕගොල්ලන්ට මෙතන වෙනසක් පේනවද මේ print සහ print ln අතර? ඕගොල්ලන්ට මෙතන print සහ print ln අතර වෙනසක් තාම පේන්නේ නැහැ. මම දැන් කරන change එකෙන් ඕගොල්ලන්ට ඒකේ වෙනස තේරුම් ගන්න පුළුවන් වෙයි. ඒකට යන්න කලින් ඕගොල්ලෝ මෙන්න මේක මතක තියාගන්න. මොකක්ද print ln කියන එකෙන් හැමතිස්සෙම line එකක් වෙන් කරගන්නවා. ඒ line එක ඇතුළට අපි කියපු එක output කරනවා. print ln කියන එකෙන් line එකක් වෙන් කරා. ඒක ඇතුළට hello students කියන එක දැම්මා. print ln කියන එකෙන් line එකක් වෙන් කරගත්තා. ඒ line එකට welcome කියන එක දැම්මා. හරි. දැන් අපි මොකක්ද කරන්න යන්නේ? මෙන්න මේ code එක ආයෙත් මම copy එකක් ගන්නවා. පල්ලෙහාට ආවෙත් මම ලියනවා ආයෙත් statement
2 කියලා. එහෙම නැත්නම් අපි කියමු new statement කියලා. හරි. දැන් මොකක්ද වෙන්නේ කියලා අපි බලමු. මම කෝඩ් එක සේව් කරනවා. ඊට පස්සේ මම command prompt එකට එනවා. දැන් මම ආයෙත් මේක කම්පයිල් කරන්න යන්නේ. Java C වලින් කම්පයිල් කරා Java වලින් run කරනවා. හරි. මෙන්න දැන් ඕගොල්ලන්ට වෙනසක් පේනවා ඇති. හරි. මම මේක මේ විදිහට මෙතනින් තියන්නම් ඕගොල්ලන්ට පැහැදිලිව පේන්න ඕන නිසා. හරි. අපි මුලින් කළේ මෙන්න මේ ස්ටේට්මන්ට්ස් ටික අවුට්පුට් කරගත්ත එක. මේ තියෙන්නේ දැන් ඒ ටික. හරි. මේකේ ඕගොල්ලන්ට පේනවා ඇති. අපි අන්තිමට කරේ මොකද්ද? system.out.print new statement කියන එක print කරලා දෙන්න කියලා අපි කිව්වා. බලන්න මෙයා කොහෙද මේ new statement කියන එක print කරලා තියෙන්නේ කියලා. දැන් print ln එක නම් අපි කෝඩ් එක ලියපු විදිහටම line එකක් වෙන් කරලා output එක අදාළ විදිහට දාලා දුන්නා. හැබැයි print වලින් එයා line එක ගැන හිතන්නේ නැහැ. එයා මොකද කරන්නේ? අපි කියන එක දිගට output කරගෙන යනවා. එහෙනම් මේ print ln එක සහ print කියන එක අතර වෙනස තමයි මොකක්ද? print ln එකෙන් හැමතිස්සෙම අපි දෙන්න කියන output එක වෙනුවෙන් එයා line එකක් සම්පූර්ණ line එකක් වෙන් කරගන්නවා. ඒ line එක ඇතුලේ අපි කියපු output එක print කරලා පෙන්නනවා. හැබැයි print කියන එකෙන් එයා line එකක් වෙන් කරගන්නේ නැහැ. එයා තියෙන line එකේ එයාට අදාළ ස්පේස් ප්‍රමාණය අරගෙන අදාළ characters ගන්නට ඉඩ අරගෙන අපි කියපු output එක දෙනවා. ඊට පස්සේ ඊළඟට එන කෙනාට අර line එකේ ඉතුරු කොටස පාවිච්චි කරන්න පුළුවන්. ඒක තමයි දැන් මේ වෙලා තියෙන්නේ. ඕගොල්ලන්ට පේනවා ඇති print ln කියලා අපි use කරපු hello students කියන එකේ ඉතුරු ටික එහෙම නැත්නම් මේ line එකේ ඉතුරු ටිකට welcome කියන එක ඇවිල්ලා නැහැ. මොකද මේ hello students කියන එක අපි line print කරවගත්තේ සම්පූර්ණ line එක එයාට වෙන් කරගෙන. හැබැයි මේකෙදි print කියන එකෙන් අදාළ කොටස එයා print කරා ඉතුරු ටික free තියෙනවා ඕන කෙනෙක්ට ඇවිල්ලා output එකක් දෙන්න පුළුවන් වෙන්න. ඉතින් statement 1 එකේ එයා print කියලා තියෙන්නේ. එහෙනම් ඉතුරු ටික free තියෙනවා. ඊට පස්සේ ආවා new statement කියන එක ඒක ඇවිල්ලා ඉතුරු කොටසේ මේ විදියට print වෙනවා. හරි. මේක තමයි එහෙනම් print ln සහ print කියන එක අතර වෙනස. දැන් ඕගොල්ලොන්ට මම තව දෙයක් පෙන්නන්නම් මේ කෝඩ් එක මේ විදියටම තියෙන්නේ. ඕගොල්ලෝ දැන් නිකන් හිතලා බලන්න. මම මෙන්න මෙතෙන්ට මේ කෝඩ් එකට යටින් මෙතනින් මම print ln එකක් දානවා. මම මේක ලියලාම පෙන්නන්නම්. මම මෙන්න මේ print ln එක copy කරලා ගන්නවා. මෙතෙන්ට ඒක දානවා. මෙතන මම ලියමු abc කියලා. හරි. මේ තියෙන්නේ අපේ output එක. දැන් මම මේක compile කරලා run කරේ නැහැ. තාම තියෙන්නේ අපි කලින් කරපු compile එකකින් කරපු මෙන්න මේ statements අතර පහ විතරයි. මේ අන්තිම statement එකෙන් මොකක් වෙයිද මේ output එකට? අපි දන්නවා print එකෙන් මෙයා print කරා line එකේ ඉතුරු ටික free තියලා තියෙනවා. ඊට පස්සේ print ln කියන කෙනා එනවා. එයාට කියලා තියෙන්නේ abc කියන එක print කරන්න. හැබැයි line එකම ඔයා තියාගන්න කියලා. එහෙනම් abc ඇවිල්ලා print වෙනවා. හැබැයි line එකම එයා ගන්නවා. දැන් බලමු අපි කොහොමද මේක output වෙන්නේ කියලා. හරි. මම code එක save කරලා තියෙන්නේ. මම දැන් command prompt එකට ඇවිල්ලා මම ආයෙත් පහළට ගිහිල්ලා Java C වලින් compile කරනවා. අපි change එකක් කරපු නිසා දැන් අපි ආයෙත් run කරනවා. මොකක්ද උනේ? මෙන්න මෙතන තමයි ඕගොල්ලෝ print සහ print ln එක මතක තියාගන්න ඕන වෙන්නේ. අපි කිව්වා print ln එකෙන් line එකක්ම එයා තමන්ගේ output එක වෙනුවෙන් වෙන් කරනවා කියලා. මෙතන ඕගොල්ලන්ට පේනවා ඇති print කියන එකෙන් statement 1 print කරා ඉතුරු ටික free තිබ්බා. ඒ free තිබ්බ ටිකට මෙයා ඇවිල්ලා set වුණා. එයාගෙන් පස්සේ අපි කියලා තියෙනවා abc print කරන්න. හැබැයි line එකම එයා තියාගන්න කියලා. හැබැයි මොකද වෙලා තියෙන්නේ? abc ඇවිල්ලා print වෙලා තියෙන්නේ අර new statement කියන එකට පස්සේ. ඒක වුණේ ඇයි? ඒක වුණේ මෙහෙමයි. print එකෙන් හැමතිස්සෙම output එක දීලා එතනින් පස්ස ටික free කරලා තියෙන නිසා පල්ලෙහායින් එන statements වල තියෙන output එතෙන්ට එනවා. ඒ කියන්නේ abc එකට මෙතෙන්ට එන්න පුළුවන්. මොකද එයාගේ ඉතුරු ටික line එක free තියෙන නිසා. දැන් මේක අපි කියනවා abc වලට line එකම තියාගන්න කියලා. දැන් මොකද වෙලා තියෙන්නේ? මේ abc මෙතෙන්ට ඇවිල්ලා මෙන්න මේ line එකම දැන් abc ට වෙන් කරගෙන ඉවරයි. දැන් ඒක මම නෙදන්නේ. ඒක ඔයාලා දන්නේ නැහැ. ඔයාලට තාම මම පෙන්නුවෙත් නැහැ. ඒ කියන්නේ abc දැන් මෙතෙන්ට ආවා. හැබැයි මෙයා මෙතනින් ටික free තියලාද නැත්නම් මෙතනින් මෙහා ටික
එයා අරගෙනද කියලා ඕගොල්ලන්ට පේන්නේ නැහැ. ඒකට මම දැන් ආයෙත් මෙතනින් තව ස්ටේට්මන්ට් එකක් ලියන්න යන්නේ. මම ආයෙත් මෙතන කොපියක් ගන්නවා def කියලා ටයිප් කරනවා සේව් කරලා කමාන්ඩ් ප්‍රොම්ප්ට් එකට ඇවිල්ලා ආයෙත් මම කම්පයිල් කරනවා. ඊට පස්සේ මම රන් කරනවා. හරි. මෙන්න මොකක්ද වෙලා තියෙන්නේ. දැන් මම කතා කරන්න යන්නේ ස්ටේට්මන්ට් 1, new statement, abc සහ def කියන එක ගැන. ස්ටේට්මන්ට් 1 කියන එක මොකක්ද වෙන්නේ? print නිසා එයා ස්ටේට්මන්ට් 1 එක print කරා. ඊටු ටික free තිබ්බා. ඊට පස්සේ එන new statement එයාට set වුණා. ඊට පස්සේ එයාගේ ළඟත් new statement එකකට කියලා තියෙන්නේ ඊටු ටික free තියාගන්න කියලා. එහෙනම් ඒක free. ඒ free ටිකට abc කියන එක නා ඇවිල්ලා set වුණා. එහෙනම් abc ඇවිල්ලා set වෙලා තියෙනවා. හැබැයි අපි abc ට කියලා තියෙන ඔයා ගිහිල්ලා print වෙන්න. හැබැයි line එකක් නම් ඔයා print කරන line එකේ ඔක්කොම ටික ඔයා තියාගන්න කියලා. එහෙනම් abc මොකද කරන්නේ? abc ඇවිල්ලා මෙතන print වෙනවා. line එකේ ඉතුරු ඔක්කොම ටික එයා තියාගන්නවා. ඊට පස්සේ එතනින් පහළ එන හැම ස්ටේට්මන්ට් එකක්ම එන්නේ abc තියෙන line එකට පහළ line එකක. හරි. ඕගොල්ලන්ට දැන් ඒ වෙනස තේරෙනවා ඇති. print එකත් එක්ක print ln එක ළඟ කෝඩ් එකේ තියෙනකොට ඔන්න ඔය විදිහට තමයි print වෙන්නේ. මෙන්න මේක exam එකේදී අහන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේක අපි ඉස්සරහට කතා කරන්න යන දේවල් එක බැලුවම පොඩ්ඩක් සරල දෙයක්. හැබැයි මේක වුණත් අහන්න පුළුවන්. MCQs නෙන්නේ. ලේසි ඒවත් අහනවා, අමාරු ඒවත් අහන්න පුළුවන්. ඒතකොට මේකත් අහන්න පුළුවන්. මේක මම variations කිව්වේ සාමාන්‍යයෙන් මේක උගන්වද්දි කවුරුවත් මෙච්චර දේවල් කරලා පෙන්නන්නේ නැහැ. print ln එකෙන් මේක වෙනවා, print එකෙන් මේක වෙනවා කියලා තමයි කියන්නේ. දැන් මේ උගන්වද්දි මම මේ කියලා දෙද්දි ඕගොල්ලෝ මේ කෝඩ් එක මේ විදිහටම බලාගෙන මම කරන වෙලාවෙම ලියලා බලන්න මොකක්ද වෙන්නේ කියලා. ඔයාගේ PC එකෙත් මේ විදිහට වෙනවද කියලා. අනිවාර්යෙන් ඒක වෙනවා. මම කියන්නේ ඕගොල්ලෝ ප්‍රැක්ටිස් වෙන විදිය. නැතුව මම දැන් මේක කරන දිහා බලන් ඉඳලා හරි ළමයි මම කරලා ඉවරයි කිව්වම ඕගොල්ලෝ ඊට පස්සේ මේක මතක තියාගෙන ඕගොල්ලෝ ලියන්න බෑ. මොකද මමත් මේව මතක තියාගෙන කියන දේවල් නෙමෙයි. හරි. ඕගොල්ලොත් මේක මම ලියන වෙලාවෙම ලියන්න. ඊට පස්සේ ඕගොල්ලෝ ආයෙත් පාඩම් කරන වෙලාවක ආයෙත් කෝඩ් එක බලන්න. කෝඩ් එක බලලා ඔයාලට හිතෙන විදිහට හැම චේන්ජ් එකක්ම කරලා බලන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. මේ හැම එකක්ම ඕගොල්ලෝ මේ තියෙන වරහන්, බ්‍රේසස්, සෙමිකෝලන්, කෝඩ්ස් අයින් කරලා මොකද්ද වෙන්නේ කියලා බලන්න. ඒක ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම මෙතනදී ඕගොල්ලෝ කරන්න ඕන print එක සහ print ln එක තව ස්ටේට්මන්ට්ස් 3-4ක් ලියලා මොකක්ද වෙන්නේ කියලා අදහසක් ගන්න බලන්න. ඊට පස්සේ ඔයා තේරුම් ගත්ත දේ කෝඩ් එකට යටින් කමෙන්ට් එකක් විදිහට ලියා ගන්න. ඒක ඔයාට එක්සෑම් එක ලඟ වෙලා ආයෙත් කෝඩ් එක බලද්දි කෝඩ් එක තේරුම් ගන්න ලොකු උදව්වක් වෙයි. ඒක තමයි කෝඩ් වල සාමාන්‍යයෙන් අපි නෝට්ස් පොතක ලියන්නේ නැහනේ. අපි ලියන්නේ අර ඉන්ට්‍රොඩක්ෂන් එකේ තිබුණ පොඩි ටිකක් අපි ලියා ගන්නවා, තියරිස් ටිකක් ලියා ගන්නවා. ඒ ටික තමයි ලියාගන්නේ. මෙතන ඉස්සරහත් තව චූටි තියරි කොටස් තියෙන මේ ටික ලියා ගන්නවා. එතනින් පස්සේ අපි කෝඩ්ස් ලියන්නේ නැහැ. ඒතර කෝඩ්ස් වල මොකද්ද වෙන්නේ? ඒ කෝඩ් එකෙන් මොකක්ද වෙන්නේ කියන එක අපි කෝඩ් එකට යටින් කමෙන්ට් එකක් විදිහට ලියා ගන්නවා. එහෙම තමයි මේ ප්‍රෝග්‍රෑමින් සබ්ජෙක්ට් එක ඔයගොල්ලන්ට කරගෙන යන්න වෙන්නේ. හරි. ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ Java variables ගැන. අපි ඊළඟ වීඩියෝ එකට දැන් යමු.